අදත් ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපේ Unity video series එකේ first video එක. ඉතින් අද මම මේ video එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද අපි අපේ PC එකට Unity game engine එක install කරගන්නේ කියන එක ගැන. හරි එහෙනම් අපි දැන් යමු අපේ video එකට. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ Unity game engine එක අපේ PC එකට install කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ Unity game engine එක අපේ PC එකට install කරගන්න මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එකක්. Unity game engine download link කියලා ඒක click කරන්න. ඒක click කරපු ගාම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ page එකට එයි. ඉතින් මේ තියෙන Unity store එක. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතනින් තියෙනවා plans and pricing කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ page එක බලපු ගාම ඔයගොල්ලන්ට තේරෙන්නේ අනිවාර්යයෙන්ම මේ Unity game engine එක අපි සල්ලි දීලා ගන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම අපිට මේ Unity game engine එක Unity store එකේ free ගන්න පුළුවන්. අපිට සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ සල්ලි දීලා ගන්න කැමති නම් අනිවාර්යයෙන්ම ගන්න. මොකද අපි මේ free ගන්න Unity game engine එකට වඩා ගොඩක් features මේ සල්ලි දීලා ගන්න එකේ තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට free ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ යන්න ඕනේ individual කියන එකට. ඉතින් දැන් මම scroll down කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති plan දෙකක් තියෙනවා. student කියලා plan එකක්, ඒ වගේම තමයි personal කියලා plan එකක්. ඉතින් මම නම් මේ Unity පටන් ගත්ත දවසේ ඉඳලා පාවිච්චි කරන්නේ මේ personal කියන එක. ඉතින් මේ student කියන එක තියෙන්නේ student game developers ලට. ඉතින් ඔයා student කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ student එක පාවිච්චි කරලා බලන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ personal එක. ඒකින් හින්දා මම මෙතන මේ තියෙන get started කියන එක click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති first time users කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ Unity පළවෙනියට පාවිච්චි කරනවාද කියලා තමයි මේ page එකෙන් අහන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් මම නම් පළවෙනියටම නෙවෙයි පාවිච්චි කරන්නේ. ඒ වුණාට මම මෙතනදී දෙන්නේ first time users කියන එක. ඉතින් දැන් මම මෙතන start here කියන එක දෙනවා. ඉතින් අපි මේක download කරද්දී පළවෙනිට මේකේ terms වලට agree වෙන්න ඕනේ. ඉතින් දැන් මම මෙතන agree and download කියන එක click කරනවා. ඊට පස්සේ මෙතන තියෙන මේ save file කියන එක click කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති download වෙනවා. ඉතින් දැන් වෙද්දි මම මගේ Unity game engine එක මගේ PC එකට install කරන් ඉවරයි. ඉතින් දැන් මම this PC වලට යනවා. ගිහිල්ලා downloads වලට යනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති Unity hub setup කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක double click කරන්න. ඊට පස්සේ මෙතන years දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ Unity hub setup කියන එක run වෙන්න පටන් ගන්නවා. ඉතින් පළවෙනිට මෙතන terms ටිකක් පෙන්නලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේවට agree වෙන්න ඕනේ. ඊට පස්සේ මේ Unity gaming engine එකේ file save වෙන්න location එකක් ඉල්ලනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ location එක නැතුව වෙනත් location එකකට මේ files ටික save කරගන්න ඕන නම් එතන තියෙන මේ browse කියන එක click කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන location එක මෙතනින් දාගන්න. ඉතින් මට එහෙම වෙනම ලොකේෂන් එකක් ඕනේ නෑ. මට මේකේ තියෙන ලොකේෂන් එක ගොඩක් හොඳයි. ඉතින් ඒකින් හින්දා මම මෙතන මේ තියෙන install කියන එක ක්ලික් කරනවා. හරි ඉතින් මම මෙතන මේ දාලා තියෙන ටික් එක අයින් කරලා ඉවරලා finish කියන එක ක්ලික් කරනවා. හරි ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති Unity hub setup එක install වෙලා ඉවරයි. දැන් ඔයගොල්ලෝ ඒක double click කරන්න. double click කරාට පස්සේ මේ විදිහට තමයි open වෙන්නේ. පළවෙනිටම අපිට පේන්න තියෙන projects කියන එක. ඉතින් අපි දැන් මෙතන යන්න ඕනේ installs කියන එකට. මොකද කිව්වොත් අපි තාම Unity version එකක් install කරන්න නැති හින්දා ඉතින් අපි මේ Unity version එකක් install කරගන්න අපි මෙතන මේ තියෙන add කියන එක click කරන්න ඕනේ. එතකොට දැන්ට ඇවිල්ලා තියෙන versions ටික පෙන්නනවා. ඉතින් මම නම් install කරගන්න version එක තමයි මේ version එක. ඉතින් දැන් මම මෙතන next කියන එක click කරනවා. ඉතින් ඕගොල්ලෝ මේ Unity එක install කරගන්න ඕන අනිවාර්යයෙන්ම Microsoft Visual Studio ඕගොල්ලන්ට අවශ්‍ය වෙනවා. මොකද මම ඕගොල්ලන්ට කලින් කියවා මතක ඇති අපි C# එක තමයි මේ Unity එකේ වැඩ කරන්න කියලා. ඉතින් මේ C# එක run කරන්න අපට අවශ්‍ය වෙනවා වෙනම IDE එකක්. ඉතින් මම නම් තෝරගත්තේ මේ Microsoft Visual Studio එක. මේක අපට පාවිච්චි කරන්න ගොඩක් ලේසි. ඒක හින්දා ඉතින් ඊට අමතරව IDE ටිකකුත් මේකේ දීලා තියෙනවා. ඉතින් මම මේක select කරලා next කියන එක click කරනවා. ඊට පස්සේ මම මෙතන I have read and agree with the about terms and conditions කියන එක click කරලා done කියන එක click කරනවා. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහට run කරන්න එකක් එයි. මෙතන ඔයගොල්ලෝ years කියන එක click කරන්න. හරි එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට ඔයගොල්ලන්ගේ Unity version එක install වෙනවා. හරි ඉතින් දැන් වෙද්දී අපි Visual Studio එක සහ අපේ Unity game engine එකේ version එක install කරගෙන ඉවරයි. ඉතින් දැන් අපිට පුළුවන් අපේ project file එකක් මෙතනින් create කරගන්න. ඉතින් අතනම කිව්වොත් මේ දේවල් ටික තමයි Unity එකේ game එක build කරද්දී අපට අවශ්‍ය වෙන මූලිකම දේවල් ටික වෙන්නේ. ඉතින් මෙතනින් එහාට තියෙන්නේ මේ Unity එකේ project file එක build කරන්න. ඒ වගේම තමයි මේ project file එක ඇතුලේ game එක මුලින් ඉඳලා program කරමින් හදන්න තමයි මෙතනින් එහාට තියෙන්නේ. ඉතින් මම මේ දේවල් ගැන මගේ YouTube channel එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතන් ඉන්නවා.
ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ඒ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම මගේ channel එක මේ පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell notification icon එක click කරලා තියාගන්න. එතකොට තමයි මම ඒ වගේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරපු සැනින් ඔයගොල්ලෝ ගාවටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ යාළුවොත් ඉන්නවා නම් මේ වගේ වීඩියෝස් බලන්න කැමති අනිවාර්යයෙන්ම ඒ අයටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ ගැන ප්‍රශ්න අදහස් වගේ දේවල් තියෙනවා නම් පළවෙනි තියෙන comment section එකෙන් දාන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් මගේ WhatsApp group එකට join වෙලා නැත්නම් මේ දැම්ම join වෙන්න. ඉතින් මම පල්ලෙහා description එකේ මගේ WhatsApp group එකේ link එක දාලා තියෙනවා. ඉතින් එතකොට අපිට අපේ WhatsApp group එක ඇතුළෙත් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න අදහස් වගේ දේවල් කතා කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලෝ තාමත් මගේ Patreon එකට join වෙලා නැත්නම් මේ දැම්ම join වෙන්න ඕගොල්ලන්ට $5ක් වගේ මුදලක් දීලා join වෙන්න පුළුවන්. ඉතින් මම Patreon එකට තමයි ගොඩක් advanced activities project වගේ දේවල් දාන්නේ. ඒකෙන් හින්දා දැම්ම join වෙලා ඉන්න. ඒ දේවල් ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.